ආයෝවන් සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කරන ශ්‍රී ලංකාවේ අංක එකේ ප්‍රවෘත්ති ප්‍රකාශය. නැත්තගත් ඇත්ත කියන හිරු ප්‍රවෘත්ති සමගින් මම මහේෂ් සේනාරත්න. මම ශාරා දේවේන්ද්‍ර මුලින්ම පුවත් සිරස්තල. අපරාධ කල්ලි නායක කංජිපානි ඉම්රාන් මාස 3ක් රඳවාගෙන ප්‍රශ්න කිරීමට අධිකරණයෙන් අවසර. විල්පත්තු වන විනාශය ගැන පාර්ලිමේන්තු කමිටුවක් පත් කරන්නයි පරිසර සංවිධානවලින් ඉල්ලීමක්. විපක්ෂ නායක සමස්ත අයවැයත් පරාජය කිරීමට සැරසෙයි. වක්‍රම දිනනවා ඒවා කිව්වොත් ඒවට උන් සූදානම් වෙනවා. උතුරේ හිටපු මහැමති විග්නේශ්වරන් යලිත් දෙමුන් අධිකරණයක් ඉල්ලයි. බ්‍රිතාන්‍ය යුරෝපා සංගමයෙන් ඉවත්වීම සඳහා තෙරේසා මේ ගිනා තෙවන යෝජනාවලියත් පරාජයට අග්‍රාමාතිදුරයත් අවධානමේ. ඩම්රෝ අලුත් අවුරුදු සේල් ග්‍රෝබාණ්ඩ විදුලි උපකරණ සඳහා විශේෂ මට්ටම්. කුප්‍රකට සංවිධානාත්මක අපරාධ කල්ලි නායකෙක් මෙන්ම මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවෙක් වන කංජිපාන් ඉම්රාන් මාස 3ක කාලයක් රඳවා තබාගෙන ප්‍රශ්න කිරීමට අධිකරණය සංවිධානාත්මක අපරාධ කොට්ටාශයට අද අවසර ලබා දුන්නා. ඒ සැකකරු අද කොටුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කළ අවස්ථාවේදී. දවසේ පුවත මාකඳුරේ මදොෂ්ගේ සාදයකට සහභාගි වී සිටියදී ඩුබයි පොලිසිය අත්අඩංගුවට මොහමඩ් නජීම් මොහමඩ් ඉම්රාන් නොහොත් කංජිපානි ඉම්රාන් පසුව පිටුව හල් කෙරුණා. පසුගේ බ්‍රහස්පතින්දා පෙරවරුවේ මෙරටට පැමිණි ඔහු ශ්‍රී ලංකාව හරහා මාලදිවයින වෙත පලා යාමට ගුවන්තොටුපලේ සංක්‍රමණික මගී පර්යන්තය රැඳී සිටියදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් අත්අඩංගුවට ගත්තා. එහිදී පැය 15කට අධික කාලයක් සිදුකළ ප්‍රශ්න කිරීම්වලින් අනතුරුව ඔහු සංවිධානාත්මක අපරාධ කොට්ටාශය බාහිරයට පත් කෙරුණා. එහි උසස් නිලධාරියෙක් හිරු ප්‍රවෘත්ති වෙත පැවසුවේ ප්‍රශ්න කිරීම්වලදී සැකකරුගෙන් අපරාධ සම්බන්ධයෙන් නිශ්චිත තොරතුරු කිසිවක් හෙළි කරගත නොහැකි වූ බවයි. ඒ අනුව සැකකාර කංජිපානි ඉම්රාන් අද පසරුවේ කොළඹ අතිරේක මහේස්ත්‍රාත් කාංචනා නිරංජනාද සිල්වා මහත්මිය හමුවට ඉදිරිපත් කළා. ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ සැකකරු රඳවා තබාගෙන ප්‍රශ්න කිරීමට කොළඹ අපරාධ කොට්ටාශයේ එහිදී අධිකරණයෙන් අවසර ඉල්ලා සිටි අතර ඒ අනුව මාස 3ක් රඳවා තබාගෙන ප්‍රශ්න කිරීමට අවසර හිමි වුණා. අධිකරණයෙහිදී වැඩිදුරටත් නියෝග කළේ සැකකරු මහේස්ත්‍රාත් නිරීක්ෂණය සඳහා මේ මාස 8 වනදා අධිකරණය හමුවට ඉදිරිපත් කරන ලෙසයි. පිළියන්දල නගරයේදී පොලිස් මද්‍රව්‍ය කාර්යාංශයේ නිලධාරීන්ට වෙඩි තැබීමේ සිද්ධිය සම්බන්ධයෙන්ුත් මේ සැකකරුගෙන් ප්‍රශ්න කරනවා. අඟුණුකොළ පැලැස්ස පොලිස් වසමේදී කොස්මල්ලි නැමැති තැනැත්තාව ඝාතනය කරලා ඔහුගේ හිස කොටස කෙසෙල්වත්ත ප්‍රදේශයේ ගෙනවිත් තැබූ සිද්ධියටත් කංචිපාණි ඉම්රාන් යන අය සම්බන්ධ බවට විමර්ශනයේදී අනාවරණය වූ යම් යම් කරුණු මත ඒ පිළිබඳවත් ඔහුගෙන් ප්‍රශ්න කරනවා. මාකතුරේ මදුෂ්ගේ සාදයේදී අතරංගුවට ගැන්වූ පුද්ගලයන් 6 දෙනෙක් මෙවන විට මෙරටට පිටුවහල් කර ඇති අතර ඒ අතර සිටි නව පරපුර ගායන ශිල්පී නදිමල් පෙරේරා සහ ඇන්ඩර්සන් ෆර්ඩිනෑන්ඩස් ප්‍රශ්න කිරීම්වලින් අනතුරුව මුදා හැරුණා. ගුවන්තොටුපලේදී පොලිස් අත්අඩංගුවට ගැන්වූ අනුෂ්ක කෞශල් නොහොත් ජංගා හා අමිල සම්පත් නොහොත් රොටුඹ අමිල නම් අපරාධ කල්ලි සමාජ කේන්ද්‍ර දෙනා සහ ලලිත් කුමාර් නම් බන්ධනාගාර නියාමකවරයා අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව රක්ෂිත බන්ධනාගාර ගත කෙරුණා. තවදුරටත් ඩුබයි පොලිස් අත්අඩංගුවේ පසුවන මාකඳුරේ මදුෂ් ගායන ශිල්පී අමල් පෙරේරා ඇතුළු සෙසු පිරිසද ඉදිරියේදී මෙරටට පිටුවහල් කිරීමට නියමිතයි. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉතිරි කිරීමේ බැංකුව මොබිටෙල් මැක්ස් පෙරගෙවුම් පැකේජ දැන් බය නැතුව කනෙක්ට් වෙන්න. විල්පත්තු වන විනාශය සම්බන්ධයෙන් සොයා බැලීමට කතානායකවරයා සමග සාකච්ඡා කර විශේෂ කමිටුවක් පත් කරන ලෙසට සුරකිමු ශ්‍රී ලංකා සංවිධානය පාර්ලිමේන්තු මහලේ කම්බරයාගෙන් ඉල්ලා සිටිනවා. එහි නියෝජිතයන් මෙම ඉල්ලීම සිදු කළේ මෙරට වනාන්තර විනාශය සම්බන්ධව දැනුවත් කිරීමට පාර්ලිමේන්තු මහලේකම් දම්මික දසනායක මහතා හමු වූ අවස්ථාවේදී. විල්පත්තු සිංහරාජ නකල් සැතුළු වනාන්තරයන්ට සිදුවන හානි සම්බන්ධව සුරකිමු ශ්‍රී ලංකා සංවිධානය ඊයේ පාර්ලිමේන්තු මහලේකම්වරයා හමු වී දැනුවත් කරනු ලැබුවා.
කතානායකවරයා දැනුවත් කර මේ සම්බන්ධව ගත හැකි ඉදිරි ක්‍රියාමාර්ගවලට යොමු වන බව එහිදී පාර්ලිමේන්තු මහලේකම් ධම්මික දසනායක මහතා එම නියෝජිතයන්ට දැනුම් දී තිබෙනවා. අද වෙනකොට විල්පත්තු අනාන්තර පද්ධතිය තර්ජනය කර ලක් වෙලා තියෙන්නේ. ඒ වගේම යගමැතිවරයා රිෂාඩ් බදුර්දීන අමාත්‍යවරයා තරමටම සාමාන්‍ය නරක ප්‍රතිපත්තියක් අනුගමනය කරනවා මේ සම්බන්ධව නිහඬ සිටීමින් ඉතාමත්ම මධ්‍යස්ථ සිද්ධ වෙච්ච රජයේ විගණන වාර්තාව විශේෂ කමිටියක් දාලා මේ සම්බන්ධව කටයුතු සිද්ධ කරන්න කියලා අපි මහලේකම්තුමාගෙන් ඉල්ලා සිටිනවා. ජනාධිපතිතුමා මාවිල්ලු රක්ෂිතය කියලා අක්කර ලක්ෂයක් ගැසට් කරා. ඒ අක්කර ලක්ෂයේ ඇතුළේ දීපු ඉඩම්වල තවදුරටත් එලිපෙහෙලිකම් සිද්ධ වෙනවා. තවම මේ ක්‍රියාකාරකම ඉවර වෙලා නැහැ. මේ අතර විල්පත්තුව සිංහරාජ්‍ය සහ නකල්ස් ඇතුළු වනාන්තරවලට සිදුවන හානිය සහ අමාත්‍ය රිෂාඩ් බදුදින් මහතාට එරෙහිව දිවයිනේ නගර කිහිපයකදී අද විරෝධතා පැවැත්තුණා. ජනාධිපතිනි අපි කියන්නේ මේ පරිසරය විනාශ කරන, ගහකොළ විනාශ කරන දේශපාලඥයන්ට හෝ වේවා කාට හෝ මරණීය දඬුවම් නියම කරන්න. ඊට සමගාමීව ඇතැම් නගරවල පරිසරය පිරිසුදු කිරීමේ වැඩසටහන්ද සංවිධානය කර තිබුණා. එරාවුරු වන්දාරමුල්ල ප්‍රදේශයේදී යතුරුපැදි තුනක් ගැටීමෙන් සිදු අනතුරකින් තරුණින් තිදෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා. අනතුරින් තවත් තරුණින් තිදෙනෙකු බරපතල තුවා ලැබුවා. එරාවුරු වන්දාරමුල්ල අම්මාන් කෝවිල ආසන්නයේදී මෙම අනතුර සිදු වුණේ ඊ රාත්‍රියේ 7:30ට පමණ. ඒ යතුරුපැදි දෙකක් මුහුණට මුහුණ ගැටීමෙන් අනතුර සිදු අවස්ථාවේ තවත් යතුරුපැදියක් ලිස්සා ගෝස්සම ස්ථානයේම අනතුරට ලක් පැති අතර අනතුරත් සමග යතුරුපැදි ගිනි ගැනීමට ලක් වුණේ මේ ආකාරයෙන්. අනතුර සිදුවන අවස්ථාවේ තරුණීන් හය දෙනෙකු යතුරුපැදි ත්‍රිත්වයේ ගමන් කර ඇති අතර ඉන් දැඩි පිළිසුම් තුවාල ලැබූ තරුණීන් තිදෙනෙකු ජීවිතක්ෂයට පත්ව අනෙක් තිදෙනා බරපතල තුවාල ලබා මඩකලපුව රෝහලට ඇතුළත් කර තිබෙනවා. සිද්ධීන් ජීවිතක්ෂයට පත්ුණේ පලාචෝලේ වන්දාරමුල්ල සහ කාතංකුඩිය ප්‍රදේශයේ පදිංචි 21 22 හැවිරිදි සහ 26 හැවිරිදි වී පසු තරුණීන් තිදෙනෙක්. මේ අතර කුරුණෑගල පුත්තල ප්‍රධාන මාර්ගයේ මාමනුව ප්‍රදේශයේදී වැන් රථයක් සහ බවුසුරයක් එකිනෙකටීමෙන් සිදු අනතුරකින් වැන් රථයේ ගමන් කළ කාන්තාවක් සහ පිරිමි පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත් වුණා. අනතුරින් පසු බවුසරය තවත් බවුසරයකද ගැටී ඇති බව අප වාර්තාකරු සඳහන් කළා. සිද්ධීන් ජීවිතක්ෂයට පත් පැත්තේ අබන්පුල ප්‍රදේශයේ පදිංචි දෙදෙනෙක්. මෙරට ජනතාව මද්‍රව්‍ය භාවිතයට යොමු කළේ අධිරාජ්‍යවාදීන් බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. අද බණ්ඩාරවිල ප්‍රදේශයේ පැවති ආගමික උත්සවයකට එක්වෙමින් ජනාධිපතිවරයා මෙම අදහස් පළ කළා. මෙම පුණ්‍යෝත්සවයේ පැවැත්වුනේ බණ්ඩාරවිල කුරුකුදේගම ශ්‍රී විශුද්ධාරාමාධිපති පූජ්‍ය කුරුකුදේගම ජිනානන්ද හිමියන්ට බදුල්ල දිස්ත්‍රික්කයේ සංඝනායක පදවිය පිරිනැමීම නිමිත්තෙන්. ගමට පන්සලක් නැත්නම් ගමේ ජනතාවට බුදු දහමක් අසන්න ලැබෙන්නේ නැහැ. විශේෂයෙන්ම ඌවේ ජනතාව විදිහට ඔබ දන්නවා ඌවේ විමුක්ති අරගලයේ 818 ගත හොත් අපිව යටත් කරගෙන සිටි සුදු අධිරාජ්‍යවාදී වෙහෙර විහාර විනාශ කළා, මහා සංග්‍රහණය විනාශ කළා, ඝාතනය කළා, අපවත් කළා. අපිට අයත් තිබුණු මහා සංස්කෘතිය, අපේ සිරිත්විත්, අපේ සම්ප්‍රදායන් ඒ සියල්ලටත් අභියෝගයක් ඇති වුණා. යටත් විජිතවාදීන් තමයි අපිට මද්‍රව්‍ය පාවිච්චි කරන්න ඉගැන්නුවේ කියන එක ඔබ සෑම කෙනෙක්ම දන්නවා. මද්‍රව්‍ය නොමිලේ දීලා තමයි මුලින්ම අපේ ජනතාව මද්‍රව්‍ය වලට පුරුදු කරන්න පටන් ගත්තේ. මේ අතර ශ්‍රී ලංකා ජාතික මහසභාව විසින් සංවිධාන කරන වසවිසෙන් තොර ජාතික පොළ සහ ප්‍රදර්ශනය කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී ආරම්භ වුණේ ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන්. නොකමු වසවිස රකිමු මෞබිම මැයින් වූ මෙම වැඩසටහන යටතේ ජාතික මහසභාව ප්‍රකාශයට පත් කළ ජාතික ප්‍රඥප්තියද ජනාධිපතිවරයා වෙත පිළිගන්නු ලැබුවා. වසවිසෙන්තර ගොවිතැන කවුරු බාධා කළත් අපි ඉතාම සාර්ථක වදයක කරලා තියෙනවා. සම්පූර්ණයෙන්ම පුනර්ජනනීය බලශක්තිය කරා යොමුවීම සමස්ත ශ්‍රී ලංකාවේ විවිධත්වය හා වනවියන් ආරක්ෂා කිරීමේ ප්‍රතිපත්තියක් ප්‍රකාශයට පත් කිරීම, සමූපකාර ව්‍යාපාරය හා බැඳුණු ආර්ථික ප්‍රතිපත්තියක් කරා යොමුවීම, අත්නෝමතිකව දේශපාලනඥයන් තීන්දුව ගැනීම වැළැක්වීම සඳහා ජාතික ප්‍රතිපත්ති සැලසුම් සභාව ස්ථාපිත කිරීම. ඉතින් අපේ උදාර අරමුණ 2020 මෙන්න මේ ප්‍රතිපත්ති පහ රාජ්‍ය ප්‍රතිපත්ති පහ බවට පත් කිරීම.
මෙතර විදේශයන්නි ශ්‍රී ලංකා දූත මණ්ඩල ප්‍රධානීන් ලෙස පත්කිරීම සඳහා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා නම් කරන ලද වෘත්තීය රාජ්‍යතාන්ත්‍රික නිලධාරීන් 14 දෙනෙකුගේ පත්වීම උසස් නිලතල පිළිබඳ පාර්ලිමේන්තු කාරක සභාව අනුමත කර තිබෙනවා. ඒ අනුව නිව්යෝක් නුවර එක්සත් ජාතීන්ගේ ශ්‍රී ලංකා නිත්‍ය නියෝජිත වරිය ලෙස කේඩී සෙනෙවිරත්න මහත්මිය පත් කර ඇති අතර ඇමරිකාවේ ශ්‍රී ලංකා තානාපතිවරයා ලෙස පත් කර ඇත්තේ රොඩ්නි එම් පෙරේරා මහතායි. පෞද්ගලික අමනාපකම් තබා ගනිමින් දේශපාලනය සිදු කළ නොහැකි බව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. විපක්ෂ නායකවරයා මේ බව සඳහන් කළේ වස්කඩුව ශ්‍රී සුභූති විහාරස්ථානයේ විහාරාධිපති පූජ්‍ය වස්කඩුවේ මහින්ද වංශාභිධන නායක හිමියන්ට තායිලන්තයෙන් පිරිනැමුණු අශෝක ස්වර්ණරාජ්‍ය සම්මානය පිරිනැමීම නිමිත්තෙන් පැවති උපහාර උත්සවයට සහභාගී වෙමින් වස්කඩුව ශ්‍රී සුභූති විහාරස්ථානයේ විහාරාධිපති අමරපුර සම්බුද්ධ ශාසනෝදය සංඝ සභාවේ මහානායක පූජ්‍ය වස්කඩුවේ මහින්ද වංශාභිධන නායක හිමියන්ට තායිලන්තයෙන් අශෝක සර්ණ රාජ්‍ය සම්මානය පිරිනැමීම නිමිත්තෙන් පැවති උපහාර උත්සවය යපසරුවේ කළුතර බෝධින් වහන්සේ අභියසදී පැවැත්වුණා. ශ්‍රී ලංකා අමරපුර මහනිකායේ උත්තරීතර මහානායක අධිපූජ්‍ය කොටුකොඩ දමාවස්ස මහනා හිමියන්ගේ ප්‍රධානත්වයෙන් පැවති උත්සවයට විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු මැති ඇමතිවරුන් පිරිසක් එක්ව සිටියා. දේශපාලනේ තියෙන්නේ තමන්ට වඩා ඉහළින් ඉන්න කෙනාට බයයි. අපේ හිටපු ජනාධිපතිතුමාට බයයි. පක්ෂ ඔක්කොම කවුරුවත් තරහ වෙන්නේ නැහැ. පැත්තකට විසිකලොත් කියලා බයයි. රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ මොන අඩුපාඩුවක් තිබුණත් එතුමට බයයි. මොනවා හරි වුණත් මාව කැපිලා යනවා. භික්ෂුවට පුළුවන්ද මේ කාර්යභාරය කරන්න? තමන්ට විපක්ෂ තමන්ට සලකන් නැති දායකයෝ මගේ හොඳ දායකයෝ නෙවෙයි කියලා මට පක්ෂ නැහැ කියලා ප්‍රතික්ෂේප කරන්න. භික්ෂුවට පුළුවන්ද බය නිසා තමන්ට ඕන කරන දේ කතා නොකර ඉන්න? භික්ෂුවට එහෙම බෑ. ඒ නිසා පසුගිය දස වර්ෂයේ තුල මේ රටේ ශාසනික වශයෙන් සිදු අභාග්‍ය සම්පන්නම කාර්යභාරය වුණේ භික්ෂුව දේශපාලනයට පිවිසලා පාර්ලිමේන්තු ගත වීමයි. නායක ආමතුරුවෝ වගේ පාර්ලිමේන්තුවට යන්න ඕන නැහැ. පාර්ලිමේන්තුවට නොගියත් ඒ සේවය කරන ආමතුරුවෝ අපි අතරේ ඉන්නවා. ඒක ඇත්ත. දේශපාලනය කියන්නේ මේක ඉන්නකොට අපේ අය වෙනුවෙන් කතා කරනවා. ඒකෙන් අයින් වුණොත් ඊට පහු වෙන්නයි නම් අනිත් පැත්තට කතා කරනවා. අපි දිවන ඕන පැත්තකට නැවෙනවා සමහර වෙලාවට. ඉතින් ඒක නිසා අද හොඳයි, හෙට නරකයි, අද හොඳයි. දේශපාලනය නිසා පෞද්ගලිකව පාර දීලා පෞද්ගලිකව තරහ වෙලා දේශපාලනය කරන්න පුළුවන් කමක් නැහැ කාටවත්. රාජ්‍යයේ සම්මානයෙන් තායිලන්ත රජගෙදරින් පින්නමා තිබෙන්නේ උසස් තනතුර ලංකාවේ පළවෙනි වතාවට ඔබ වහන්සේට තමයි මේ පිටු ලබලා තියෙන්නේ. මේ නායක හාමුදුරුවෝ ජාතියට, රටට, ආගමට කරපු සේවයට උහුන් දක්වන්නා වූ ප්‍රතිචාරයයි අපිට ඒකේ පැහැදිලිව පෙනෙන්නේ. මේ හාමුදුරුවෝ මොන තනතුරු ලැබුණා උන්වහන්සේ නිසා ඒ තනතුර බැබළෙනවා මිසක් ඒ තනතුර නිසා උන්වහන්සේ බැබළෙන්නේ නැහැ කියන එකයි මගේ විශ්වාසය. මේ අතර අභාවප්‍රාප්ත ශ්‍රීමා දිසානායක මහත්මියගේ දේහයට විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා අද පෙරවරුවේ අවසන් ගෞරව දැක්වුවා. දිසානායක මහත්මයාගේ භාර්යාව වශයෙන් සමාජ සේවිකාවක් වශයෙන් විශාල සේවයක් කළ දෙන රටට ගෙම මම 70 ගණන් වල ඉඳන් එතුමිය ඒ වගේම කාමිනී දිසානායක මහත්මයා දරුවොත් එක්ක අපි ආශ්‍රය කළා ප්‍රතිපන්න ඉඳනවා. ඇයගේ අභාවය සමාජයට පාඩුවක් කියලා. මෙයාලා පරද්දන්න පුළුවන් මගේ හිතෙන්නේ ඔය කවුරු වෙනවාගේවත් අවසානයේ රනිල් වික්‍රමසිංහ මහත්තයයි. මේ අතර සිංහල සිනමා ගීතයේ රිදී සීනුව අභාවප්‍රාප්ත ඇන්ජලින් ගුණතිලක මහත්මියගේ දේහයටද විපක්ෂ නායකවරයා අද අවසන් ගෞරව දක්වනු ලැබුවා. මෙතන්නේ සංගීත ලෝකයේ හිටපු අපි ආදරය කරපු වද්දිනේ ආදරය කරපු තැනත්යක්. අප්‍රේල් 5ට එන අවස්ථාව කාණ්ඩුවක් ගන්න උත්සාහයක් නැත්. ඒක උත්සාහයක් තියෙනවා. ඉතින් මං හිතන්නේ නැහැ ඒක කරන්න පුළුවන් වෙයි කියලා. නුත් දැන් නැති දේවල් නෙවෙන්නේ. දැන් මේ බජට් එකේ පළවෙනිවතාවට බජට් එකෙන් 3න් එකක් පරාදයි. ඒ කියන්නේ ওই අමාත්‍යාංශ දෙකට තමයි බජට් එකේ සම්පූර්ණ මුදල් වලින් 3න් එකක් යොදවලා තියෙන්නේ. මේ දෙක පරාදයි කියන්නේ ආණ්ඩුව පරාදයි. ඒ ඉතින් අප්‍රේල් 5 උත්සාහයක් දරන්න බැරි ඒක. කී කී උත්සාහ කරන්නේ නැහනේ. වක්‍රම තියෙනවා. ඒවා කිව්වොත් ඒවට වුන් සූදානම් වෙනවා. ඒකද ඔබතුමා උපක්‍රමයක් තියෙනවා. අපි විපක්ෂයේ ඉන්නකම් බොහොම පරිස්සමෙන් ඉන්න වෙනවා ආණ්ඩුවට. මෙතර පානදුරේදී පැවති වැඩසටහනකින් අනතුරුව මාධ්‍යවේදීන් විපක්ෂ නායකවරයාගෙන් හිටපු ආරක්ෂක ලේකම්වරයා විදෙස්ගත වීම සම්බන්ධයෙන් ප්‍රශ්න කර සිටියා. මටත් එහෙම කිව්වේ නෑ මොකද මං ඉතින් පුද්ගලිකව ගිහිල්ලා හම්බ වෙලා එන්න ඥාතීන් විපක්ෂයේ අමාත්‍යංශ කිහිපයක වැය ශීර්ෂයන් පරාජය කිරීම හේතුවෙන් පළාත් සභා සහ ප්‍රාදේශීය සභා පවත්වාගෙන යාමට මුදල් ප්‍රතිපාදන අහිමි වී ඇති බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා.
අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ වීරවිල අද පෙරවරුවේ පැවති උත්සවයකට එක් වෙමින්. 2019 යෝම්පුර වැඩසටහනට සමගාමීව රුපියල් ලක්ෂ 3500ක වියදමින් ඉදිවන වීරවිල ක්‍රීඩාංගණය සඳහා මුල්ගල් තැබීම අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරුවේ සිදු වුණා. එක්තරා වේලාවක දෙබරව ජාතික පාසලේ දූ දරුවන්, දෙමව්පියන්, ගුරුවරු එරකට රජයෙන් ගිහිල්ලා ඉල්ලීමක් කරලා තිබෙනවා පිරිමි තටාකයක් ලබා දෙන්න කියලා. ඒ ඉල්ලීම කරපු වෙලාවේ තාරුණ්‍ය පිළිබඳව මහා විශේෂ දැනුමක් දරන එවකට ප්‍රබලයා කිව්වලු තිස්සමව පෙන්නලා පීනන්න ඕන කට්ටියට තිස්සමව ඕන පීනන්න පුළුවන් පීනුම් තටාකයක අවශ්‍යතාවයක් මේ ප්‍රදේශයට නැහැ කියලා. අපේ තිස්ස රජමහ විහාරස්ථානයේ නායක මාහිමිපාණන් වහන්සේ දැන් අපිට කියනවා ඒ කතාව කියනකොට උන්වහන්සේ ළඟ හිටියා. දැන් අපේ හොඳ සාක්ෂියකුත් තියෙන හින්දා නමම කියන්නම් අපේ නාමල් රාජපක්ෂ මහත්තයා. දැන් මොහොතකට හිතලා බලන්න කොච්චර උද්දච්ච කතාවක්ද. අපි දීලා තියෙනවා පළාත් සභාවලට ප්‍රාදේශීය සභාවලට මුදල්. අපි නොදීන්න හිටියා. මේකද මේකක්වත් අපි පාලනය කරන්නේ නැහැ. අපි දුන්නා. දැන් මොකද්ද කරේ? ගිය බ්‍රහස්පතින්දා විරුද්ධ පක්ෂයේ අය අපි මේ අවුරුද්දේ පළාත් සභාවලට වෙන් කළ තිබෙන මුදල්ුයි ප්‍රාදේශීය සභාවලට වෙන් කළ තිබෙන මුදල්ුයි දෙකම කපලා දැම්මා. ඔබතුමාට පළාත් සභාවලට ගෙවන්න සතයක් නැහැ. ප්‍රාදේශීය සභාවලට ගෙවන්න සතයක් නැහැ. අපි නෙමෙයි නැවැත්තුවේ විපක්ෂේ. ඉතින් ඒගොල්ලෝ එපා කියන අපි කොහොමද ආපහු දාන්නේ? දැන් මේ ප්‍රාදේශීය සභාව කීයක් තියෙනවද? 12ක් තියෙනවා. ඉතින් අප්‍රේල් මාසෙ පස්සේ සතයක් නැහැ. තියෙන ගාස්තු වලින් ගෙනියන්න තියෙන. පුරන්ද ගෙනියන්න. අප්‍රේල් 30 වෙනිදා මේවා ඔක්කොම නවතින්න යනවා. ඇයි කැපුවේ කියලා ඒගොල්ලෝ අහන්නේ. අපි දෙන්නේ නැහැ දුවා. ඒගොල්ලෝ කැපුවා. එපා කිව්වා. තමන්ගේ නහය කපා ගන්න මිනිස්සු මෙහෙම හොයා ගන්න පුළුවන්. මේ තංගල් නගර සභාව අපේ නේද? අපි මහා නගර අමාත්‍යංශය සල්ලි දෙන්නේ. මේ අතර අග්‍රාමාත්‍යවරයා අද පෙරවරුවේ හම්බන්තොට වරායේ නිරීක්ෂණ චාරිකාවකටද එක් වුණා. දිවංගත හිටපු අමාත්‍ය ගාමිණී දිසානායක මහතාගේ බිරිඳ වන අභහප්‍රාප්ත ශ්‍රීමා දිසානායක මහත්මියගේ දේහය අද පෙරවරුවේ කොළඹ විජේරාම මාවතේ පිහිටි ඇගේ නිවසට රැගෙන ආවා. දේහය පිළිබඳ අවසන් කටයුතු එළඹෙන සඳුදා බොරැල්ල පොදු සුසාන භූමියේදී සිදු කිරීමට නියමිතයි. ශ්‍රීමා දිසානායක මහත්මිය ඊයේ අභහප්‍රාප්ත වුණේ කොළඹ පෞද්ගලික රෝහලකදී. අද පෙරවරුවේ ඇගේ දේහය කොළඹ විජේරාම මාවතේ පිහිටි නිවසට රැගෙන ආවා. හැත්තෑ හතුන වී පසු ඇය අමාත්‍ය නවීන් දිසානායක හා පාර්ලිමේන්තු මන්ත්‍රී මයන්ත දිසානායක යන මහතුරුන්ගේමවයි. ඇයගේ දේහයට අවසන් ගෞරව දැක්වීම සඳහා කථානායක කරු ජයසූරිය මහතා ඇතුළු පක්ෂ විපක්ෂ දේශපාලනඥයින් රැසක් එක්ව සිටියා. මෙතර සිංහල සිනමා ගීතයේ රිදී සීනුව අභහප්‍රාප්ත ඇංජලි ගුණතිලක මහත්මියගේ දේහයද ඇගේ නිවසට අද පෙරරුවේ රැගෙන එනු ලැබුවා. ඇන්ජලින් ගුණතිලක මහත්මිය කියන්නේ වසර ගණනාවක් අපේ සංගීත ශිල්පය තුළ ඉතාමත් අනුපමේය සේවයක් කරපු ගායන ශිල්පිනියක්. ඉතින් ඇය අපට නැති වුණත් ඇය නිර්මාණ කරපු ඒ ගීත සදා අමරණීයයි. අපේ කලා ශිල්පයට මේගේ අහිමිවීම දරාගත නොහැකි පාඩුවක් හැටියට තමයි මම දකින්නේ. ඇන්ජලින් මහත්මියගේ දේහය පිළිබඳ අවසන් කටයුතු ලබන අගහරුවාදා පසුරුවේ බොරැල්ල පොදු සුසාන භූමියේදී සිදු කිරීමට නියමිතයි. මෙරට තුළ දෙමුහුන් අධිකරණයක් පිහිටවීම සඳහා කඩිනම් පියවර ගත යුතු බව උතුරු පළාත් හිටපු ප්‍රධාන අමාත්‍ය සීවි විග්නේශ්වරන් මහතා පවසනවා. නිවේදනයක් නිකුත් කරමින් ඔපෙන්වා දෙන්නේ යුද අපරාධ සම්බන්ධ කාරණය සහ ජාත්‍යන්තර අපරාධ අධිකරණය ඉදිරියට ගෙන යාම පිළිබඳව එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයේ කඩිනම් අවධානය යොමු විය යුතු බවයි. 31 යෝජනාව මගින් ශ්‍රී ලංකාවට වසර 4ක කාලයක් ලබා දී තිබූ පසුබිමක පසුගියදා ජිනීවා මානව හිමිකම් කවුන්සලයට ඉදිරිපත් කළ 41 යෝජනාව මගින් තවත් වසර 2ක කාලයක් ලබා දීමට යුද අපරාධකරුවන්ට පැන යාමට ඉඩ ලබා දීමක් බව උතුරු පළාත් හිටපු ප්‍රධාන අමාත්‍ය සිවි විග්නේශ්වරන් මහතා සිය නිවේදනය මගින් පෙන්වා දෙනවා. ඔහු පවසන්නේ තෙවසරක් ගතව ඇතත් ආරක්ෂක අංශ භාරයේ ඇති ඉඩම් මුදාහැරීම, ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත අහෝසි කිරීම වැනි කාරණා රැසක් ඉටු කිරීමට ආණ්ඩුව අපොහොසත් වී ඇති බවයි. එබැවින් ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් පිළිබඳ මහකුඹ සාරිස්වරියගේ විශේෂ නියෝජිතයෙක් පත්කරන ලෙසත් එම කාර්යාලය අනිවාර්යෙන්ම උතුරු හෝ නැගෙනහිර පළාතේ ස්ථාපිත කළ යුතු බවත් සිවි විග්නේශ්වරන් මහතා සිය නිවේදනය මගින් ඉල්ලා තිබෙනවා. නව යෝජනාව මගින් මෙරට රජයට අවස්ථාව ලබා දී ඇත්තේ 31 යෝජනාවේ සඳහන් කරුණු ඉටු කිරීමට වන බැවින් යුද සමයේ සිදු වූ සිද්ධීන් සම්බන්ධයෙන් විමර්ශනය කිරීමට දෙමුහුන් අධිකරණයක් ස්ථාපිත කළ යුතු බව හිටපු ප්‍රධාන අමාත්‍යවරයා අවධාරණය කරනවා. 2015 වසරේදී උදුලාගම කොමිෂන් සභා
සභා වාර්තාව සම්බන්ධයෙන් විමසා බැලීමට හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා විසින් ඉන්දියා හිටපු අගමිනිසුරවරයෙකුගේ සභාපතිත්වයෙන් ජාත්‍යන්තර ස්වාධීන විද්වත් කමිටුවක් පත් කළ බව සිහිපත් කරන සිවි විග්නේෂරන් මහතා පෙන්වා දෙන්නේ එය පූර්වාදර්ශයක් කොටගෙන දෙමුහුන් අධිකරණය පිහිටවිය හැකි බවයි. දේශීය කිරිගොවියා නගා සිටුමිටයි පවසමෙන් මෙරටට ගෙන්වූ කිරිගවින් හේතුවෙන් වලපලට ඇදවැටුණු කිරිගොවින් පිළිබඳ හිරු සියයි හරහා පවස්ථා ගණනාවකදී අනාවරණ කළා. මෙවන් පසුබිමක් තුළ තවත් කිරිගවින් අනනය කිරීම සඳහා ආණ්ඩුව පෞද්ගලික ආයතනයකට රුපියල් කෝටි 131ක් ලබා දී ඇති බවට සමස්ත ලංකා ගොවිජන සම්මේලනය චෝදනා කරනවා. අවස්ථා හතරකදී මෙරටට ඔස්ට්‍රලියාවෙන් සහ නවසීලන්තයෙන් කිරිගවීන් 6000ක් ආනයනය කර ඇති අතර එම ව්‍යාපෘතියේ තෙවන අදියර ලෙස කිරිගවීන් 20000ක් මෙරටට ගෙනීමට සැලසුම් කර තිබුණේ රුපියල් බිලියන 11.5 ගුවය කරමින්. කෙසේ වෙතත් 2015 පසු මෙරටට ආනයනය කළ කිරිගවීන් සඳහා රුපියල් කෝටි 103කුත් ලක්ෂ 75ක මුදලක් වැය කර ඇත්තේ විවිධ අක්‍රමිකතා මැද්දේ බව නොරහසක්. නමුත් මෙතරම් මුදලක් වැය කර නිසි ප්‍රමිතියකින් තොර කිරිගවීන් ආනයනය කිරීමෙන් දේශීය කිරි ව්‍යාපාරය විනාශමුඛයට ඇදවැටී ඇති බව හිරු සීආයේ හරහා අවස්ථා ගණනාවකදී අප අනාවරණ කළා. ප්‍රශ්නගත කිරිගවීන් ආනයනයේ ප්‍රතිඵල එම ගවීන් මිලදීගත් ගොවිපළවල් තුළින් අදටත් දක්නට ලැබෙනවා. මේ සීගිරිය ගිරිගස්වලාන ප්‍රදේශයේ කිරිගවීන් 250ක් මිලදීගත් ව්‍යාපාරිකයෙකුගේ ගොවිපළක් අද පත්වැතිරණමයි. මේ සුද්ධ වෙලා තියෙන ඔක්කොම හරක්වල දාලා මෙතන අයි කොච්චර කගේ සත්තු වල දාලා තියෙනවා? මෙතන තියෙන අනිවාර්යෙන්ම 75ක් 80ක් වගේ. මේක ඊයේ වල දාපේ. වල් කපනවට වැඩිය වලවල් කපන සත්තුනි. සත්ත්ව හිංසාව ඇර නඩු දාන්න ඕන උන්ට අල්ලලා. ගෙනාවු ඇමෙති කොල්ලොන්. මිනිස්සුන්ට දෙන්න ඕනේ මේ වලක් කරන්න එහෙම. ඔය ගෙනාවු ඉම්පෝට් කරපු ලොකු ඉන්නවනේ. ඒ කට්ටිය ගෙනල්ලා මේක වල දාලා දාන්න ඕන එක එක. මෙතර සමස්ත ලංකා ගොවිජන සම්මේලනය අද ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවමින් කිරිගවීන් ආනයනයේ තවත් පියවරක් පිළිබඳ අනාවරණ කළා. අමාත්‍යංශ ලේකම්වරිය ඉල්ලීමක් කරනවා 2018 අප්‍රේල් මාසේ 17 වෙනිදා විදේශ සම්පත් දෙපාර්තමේන්තුවෙන් වෙලාට් සමාගමට ඉතුරු හරක් ගෙන්වීම සඳහා මුදල් බඳින්න කියලා. ඊට පස්සේ විදේශ සම්පත් දෙපාර්තමේන්තුවෙන් ලිඛිතව ඇනුම් දීමක් කරනවා. මුදල් බිම් වෙලා නැහැ. එම නිසා අයවැය දෙපාර්තමේන්තුවට මේ ඉල්ලීම ඉදිරිපත් කරන්න උපදෙස් දෙනවා. දැන් මේ ලියුම එවන්නේ මැයි 9 වෙනිදා. මැයි 8 වෙනිදා වෙනකොට විදේශ සම්පත් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජනරාල්වරයාගේ මැදිහත් වීමෙන් මේ වෙලාව ට්‍රූරල් කියන සමාගමට සල්ලි පෙදලා තියෙනවා රුපියල් කෝටි 131ක්. මාස 10ක් තිස්සේ කෝටි 131ක් සල්ලි දීලා තියද්දී එක හරකෙක් ගිය හරකෙක්ගේ මයිල් ගහක්